මට මාවත් අයිති නැති මං මගේම කරගත්ත මගේ අකීකරු ජීවිතේ කතාව. අනාත්ම. ඒයි අතීතේ සිද්ධ වෙන්න දැන්. එදා මං අතින් ලියවුණු පිරෙවුණු පිරුණු තැන්. ඒ කාලේ අතපසු වුණු බලද්දී අවසියේ මග ඇරුණු සලකුණු. මං ආව පාරේ සියලු අන්තරාය දැවුණ අන්ධකාරේ. සියල්ල වෙනස් වීම තමයි ධර්මතාවේ ස්වභාව දාමේ. මං මෙල්ල කළේ සුර දාලා නෙවෙයි අසුරාන්. එක පාඩමක් එක කඳුළක් ලියවෙන පිටුවක් මගේ කතාවේ. වචන ඇතුළාන්තෙන් ගැලපී ආවේ. කැපුණ වාව ගන්න බැරියුන් අසුභවාදියුන් වැඩක් නෑ වැඩියුන් අවශ්‍ය මට ලැදියුන් මානයක් නැතියුන් නිහතමානී ප්‍රාණ පොළොවේ පය ගාන දකින්න මේ සියලු මායා. මේ දේ දකින්න තමයි පෙරුම් පුරන් ආවේ ආත්ම ගානක්. සියලු මායා. සියලු මායා. සියලු මායා. මේක. ඇයි මම නිමා කරන්නේ ආත්මීය පැවරුම්. අකුණු පේලි දේවි ලංකාවම කිගුරුම්. කැරකෙන්නේ මගේ ලෝකේ වෙනම කක්ෂයක. කීකරු යස් දෙක මායාව පටලාවි මනස ප්‍රශ්නෙක. තම තමන් තුළ තව තවත් ගිනි හිතන දේවල් වෙන්නේ ක්‍රියාවලින් කැඩපක්. දැකලා අන්ත හිට ගන්නේ හරි මැද මං. කඩාවි ෆැන්ටසි යථාර්ථ බලපෑම්. ඇත්ත දකින දාඩ අත්තරීවි රඟපෑම්. දකින්න මනසෙන් අනාත්ම වූ සියල්ල බලාත්මක නැති මමත්වය ඔටුන්න. ඒ දෝංකාර දුන්න සත්‍ය ආත්මයන් තුළ ආලෝකෙ වෙත ඇදෙන සූරිය කාන්තමෙන්. අවදි වෙන එවුන් ගැලවේ යාන්ත්‍රණයෙන්. ඉවත් වෙයි ලෞකික කතාන්දරෙන්. දකින්න මේ සියලු මායා. මේ දේ දකින්න තමයි පෙරුම් පුරන් ආවේ ආත්ම ගානක්. සියලු මායා..